ඉන්නේ. දැන් ඉතින් බලාගෙන ඉන්න වෙන්නේ. බලා දැන් FIFA account එකක් ගත්තා. මේකේ තියෙන මචං කමිස එකයි, ඔලු එකයි, කොණ්ඩ එකයි, සපත්තු එකයි, කලිසම් එකයි, ජොක්කු නෑ. එහෙම එකයි, ඉමෝට් එකයි, හැම දෙයකම එක ගානේ තියෙන ඇකවුන්ට් එකක් ගත්තා. බලන්න ඉමෝට් උනත් එකයි. මේ අඳුරන කෙනෙක් වගේ. පැරණි යාළුවෙකුත් වගේ. හලෝ. කතා දාලා පුරුදුයි, කතා දාලා පුරුදුයි. හලෝ. අර කවුද මේ? කතා කරන මතකයි. කවුද මේ? Yo, your fucking streamer is back, boy. ඒ ඔය ඇයි උඹලා මට බනින්නේ? අඩෝ අඩෝ අඩෝ. ඉතින් අපි අවුරුදු මං හිතන්නේ මිලියන අවුරුදු බිලියන 35කට පස්සේ අපි එනවා ආපහු ඔයාලා එක්ක සජීවී වෙන්න. ඔයි කොක මේ හાર્ට් එකක් දාපන් බල්ලෝ ආපුහම. කවුද මූ? කවුද මුන්? මේ මගේ ලයිව් එකේ නැද්ද කවුරුත්? හලෝ. කොයි? කෝ උඹලා? කාවත් පේන්නේ නෑ. හලෝ. කොයි කවුරුත් නෑනේ බං. What the She like to hurt me and maim. I'm always working to change, but she's still lurking the same. I keep on building and ඔයි මං ලයිව් නෙමෙයි දින්නේ. trying me, but they hate from inside. You see, hate themselves in society. So I ඔයි මං ලයිව් නෙමෙයි දින්නේ. actions speak wider. See, they be hiding in privacy with the screen. Oh, the irony to hate someone. පේන්නේ නෑ මට මුකුත්. Be whatever they would like to be. We all feel the anxiety. We make our own rivalries. Yo, පේන්නේ නෑ. all the positivity. පේන්නේ නැති වෙන්නේ නෑ බල්ලෝ. හරිද? දැන් ආයේ මං ඇවිල්ලා ඉන්නේ. දැන් ඉතින් Quick, causing different බලාගෙන ඉන්න වෙන්නේ. බලාගෙන. දැන් හරිද? different disabilities. හැමෝම If you got no time, work smarter than ever. Don't ever උන් දාන්න එපා උඹලා මොනවද දාන්නේ? never say never and turn your පිස්සුද බං අපිව විහිළුවකට ගන්න. තෝ විහිළුවකට ගන්න තෝ මෝඩයා. විභාග ලියන්න පලයන්. King is back, boy. ආ ගෙනා Free Fire countdown, Free Fire අඩෝ මේ බලහන්. ආ චුට්ටයි දැන් ඒ ඒ ඒ යෝ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. අයින් කරා මෙහා. පහින්දු බලන්න. උඹලට මේකේ පෙන්වන්න දෙයක් තියෙනවා. අඩෝ මේක මචං. උඹලට මේ වගේ ඇකවුන්ට් එකක් පෙන්වන්න බෑ. කවුරුත් දැකලවත් නෑනේ බං මේ වගේ ඇකවුන්ට් එක. හරිද? ඉඳපන් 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 ඉඳපන්. ඉඳපන් ඉඳපන් ඉඳපන්. I'm the leader of the pack. හරි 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 දැන් නටන්න එපා. දැන් හරි දැන් කනවා බිය. නවත් නතර කරපන් කමෙන්ට් දාන එක. ආයි කියන්නේ නතර කරපන්. හරි. කරුණාවෙන් කියන්නේ කමෙන්ට් දාන්න එපා. ඇයි කමෙන්ට් දාන්නේ? ඇයි මොකද මොකද මේ? යකෝ යකෝ මම මචං ෆ්‍රී ෆයර් ඇකවුන්ට් එකක් ගත්තා. මේකේ තියෙන මචං කමිස එකයි, ඔලු එකයි, කොණ්ඩ එකයි, සපත්තු එකයි, කලිසම් එකයි, ජොක්කු නෑ. එහෙම එකයි, ඉමෝට් එකයි, හැම දෙයකම එක ගානේ තියෙන ඇකවුන්ට් එකක් ගත්තා. ඔයාලා බලන්න බලන්න ඉමෝට් උනත් එකයි. ඉමෝට් උනත් එකයි. හරිද? අන්න එක තියෙන ඇකවුන්ට් තමයි ගන්න. පොඩ්ඩක් ඉන්න බං. එතකොට මේක මම නම මාරු කරන්න ඕනේ එක. කොහොමද නම් මෙතන හරි. හිටපන් හිටපන් හිටපන්. නෑ මේ සිංහලනේ. එක බිල්ලා එක. ඒ මගේ කවුද බං මගේ නම දාගත්තේ? ඕයි මේ වහාම මගේ නම ඒ නම දාගෙන ඉන්න මාරු කරපන්. ඕයි මාරු කරපන් බං. දැන් මට මේක දාන්න දීපන් ඈ. ටක් ගාලා මාරු කරහන්කෝ. බෑනේ. ඒයි මේක කොහොමද දැන් මම නම දාන්නේ? මේ බි ඒ උඹලා හැම නමක්ම දාගෙන තියෙන්නේ බං මගේ. දැන් මම දාන්නේ මොකද්ද? ඕයි මම මට දාන්න නමක් දීපන් දැන්. බිල්ලා ලයිටි. මේ ඒකත් දාලා නේ. ඔයි ඒකත් දාලා තියෙන්නේ. ඔයි කියපන් නමක් කියපන්. P අකුර කැපිටල් ගහන්න. B අකුර B මේ පලයන් යන්න බෑනේ බං බෑ කෝ. ඒ හරි එකක් කියපන් හරි එකක්. ඉල්ල ලයිව්. ඒක මරු ඒක මරු. කවුද බං මගේ නමින් ආයේ ලයිව් කරන්නේ? ඒයි කවුද මගේ නමින් ආයේ ලයිව් කරන්නේ කියපියව්. මොකද්ද ආයේ දාන්නේ නමක් නෑනේ බං. දාන්නේ නමක් නෑනේ. දාන්නේ නමක් නෑ. පිල්ල හබ්. කවුද ඒක දැම්මේ? කවුද ඒක දැම්මේ? කවුද ඒක දැම්මේ කෝ? ඒ කෝ? ඒ මේක දාපු එක කෝ? ඒ කවුද මේ නම කිව්වේ? කවුද මේ නම කිව්වේ? කවුද මේ නම කිව්වේ? ඒ මේ ඒ උඹලා බොරුගේ එකයි කිව්වේ එකෙක් විතරනේ නම කිව්වේ. What the ඒ නෑ බං ඒ එහෙම කරන්න එපා මේ ආවා විතර එපා පොඩ්ඩක් ඉවසපන්කෝ. එකෙක් කියපන් කවුද දැන් මේ? මම හැම එකාම කියලා තියෙන්නේ ඇයි මේක? ඒයි එකෙක් කියපන්. මම හරි හරි නෑ එපා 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 කවුරුත් මොකුත් කියන්න එපා. මේ හිටපන් හරිද? දැන් මේකේ මේ ලෙවලුත් 11 තිබ්බේ මම මේ අර රෙද්දක් මේව කරා ඊට පස්සේ 77 වුණා බං. මේක අතින් ගහනවනේ. කමක් නෑ නේ එහෙම ගහන්නත් එපා ඉතින්. මේ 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 ඌ ලිස්ට් එකේ තියෙනවා. මේ අර අඳුරන කෙනෙක් වගේ. පැරණි යාළුවෙකුත් වගේ. හලෝ? අර කවුද? කටහඬ අහලා පුරුදුයි. කටහඬ අහලා පුරුදුයි. කටහඬ අහලා පුරුදුයි. හලෝ? කටහඬ අහලා පුරුදුයි. අර කවුද මේ? කටහඬ හොඳට මතකයි. කවුද මේ? කවුද මේ? උන් මුන් පිළිගත්තේ නෑනේ මේ වෙඩිම හනිමූන් ගියපුව සිරාවට. අම්මට සිරි දන්නේ මුන්. ආ මොනවද? බිල්ලගේ ජාත්‍යන්තර වාග්ය අද සිට මේ නෑ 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 අද ඉඳන් හැමදාම ලයිව් වෙනවා. හැමදාම ලයිව් වෙනවා අනිවාර්යෙන් ඈ අනිවාර්යෙන්. ආ ඉතින් බොටු ඇකවුන්ට් මේ තෝ බැල්ලි කට අප තොට බොටු ඇකවුන්ට් තොට මේ අන් දෙකේ තියෙන ඔළුවක්වත් තියෙනවද ගහන්න තොගේ තොටවත් අන් දෙකක් තියෙනවද බූරුවා බූරුවාට අන් නෑ නේ බං මී හරකා උත්ත නිල් අලියා. ඔය නිල් අලියා උඹ ගත්තේ නෑ? මම නෑ උඹ ටිකක් දැන් ගානේ මේ මේ මූ කවුද? ඒ මූ කොහොමද ආවේ? ලිස්ට් එකෙත් නෑ. උඹනේ කොල්ලෝ ගත්තේ. මගේ ලිස්ට් එකේ නෑ උන්. ඉතින් මගේ මේ පින්නවල එකේ. මේ අර DJ request එක දැම්මම කොහොමද ගන්නෙ? මං අඳුරන කෙනෙක් ඉන්නව ගන්නද බං? මේ වයිට් බිල් වයිට් බිල්ලා කියලා එකෙක් දාලා බං. යම්මා. ඔය DJ නෑ බං. ආ හරි හරි හිටියා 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 හිටියා. අර මේ ලයිව් කරන බිල්ලද බං? අඩෝ අඩෝ. හිටපන් හිටපන් මේ එකෙක් ඉන්නවා. යා ආච්චිට හාල් කරන්නේ කෝ? වරින්කෝ. අඩෝ අඩෝ ලයිව් කරන එක්කෙනාද මේ? ආ මේ හරි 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 මං ඔයාලා දැක්කා මං ඔයාලා දැක්කා සුපිරි සුපිරි. ඒ වාසි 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 කැඳ වාසි කැඳ මං ඔයාලව දැක්ක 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 හරි දැක්කා. ඕයි ආයෙ දානවා නේ. දැක්කා කියපුවම දාන්න එපා බං. ඕයි මං උඹලව දැක් දැක්. හරි හරි හරි. දැන් සොඳුරු සොඳුරු රු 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 ඉතිහාසයක ක ක මතක ක ක ක මැදින් ටින් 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 හමා එන න න න මගේ ප්‍රෝ හැකියාව බලපන් දැන් හරි. මගේ ප්‍රෝ හැකියාව දැන් මාස කීයකට පස්සේද? අවුරුදු බිලියන කීයකට පස්සේද? අවුරුදු බිලියන කීයකට පස්සේද? ඇයි බං මේ කියන්නේ නැත්තේ? ඒ අවුරුදු බිලියන කීයකට පස්සේද? අන්න හරි ඊට පස්සේ මේ ගහන පළවෙනි මැච් එක හරි පළවෙනි මැච් එක holy shit bro. Okay අපි 1 versus 2 එකක් ගහමු. ඒ කියන්නේ දැන් මම අර අර්ධ ඒ කාලේනේ එහෙම අර මං අර හෙනට ගැහුවේ. දැන් බෑනේ. මේ මොකද්ද මේ? මේ මොනවාද? ඈ? මේ මොනවාද? දියමන්ති වගේ මොනවද බං මේ? ඒ කාලේ ඒවා දැන් බෑ. හරි දැන් ඉතින් ආපහු මුලේ ඉඳන්. හරි මුලේ ඉඳන්. වරෙන් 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 දෙන්නෙක් වරෙන්. පාස්වර්ඩ් එක කීයද දාන්නේ? අවුරුදු කීයෙන්? 67කින්. මිලියන 67කින්. පාස්වර්ඩ් එක 67. අය මොන හදන්නේ? ඔව් මේකනේ. right. මේක 13 මේක unlimited demo no no ඔලු විතරයි. හරි. වරෙන්. අඩෝ වරෙන්. ඒ අයියෝ බයද මල්ලි වරෙන් ටක් ගාලා ඒ දෙන්නෙක් එනවා දෙන්නෙක් එනවා බය වෙන්න එපා ඕයි. බය වෙන්න එපා ඕයි. අයියෝ මේ පරිගණකයොත් ඇවිල්ලා බං මේ උඹ බලයන් බං. ඒ වද දෙන්න එපා බං මං මේ ගහන පළවෙනි මැච් එකනේ. උඹ පරිගණකයෙක් ඇවිල්ලා කො මට ගහලා දැම්මොත්. දැන් තෝ ආ හරි. ආ ඌ ගියා ඌ ගියා. හරිනේ? ඔය මැච් එක කෙලවෙලට හැඳි ගෑන මේ තෝ වගේ අලුකුත් තේරුවෙක් ඉද්දි මේක ගහන්න පුළුවන්ද කියලා බං තෝ ඇවිල්ලා පටන් ගෙන ඈ නියුක කයි මේ ඇයි මේ මෙහෙමනේ මහත්තයෝ. දැන් මිනිස්සුන්ට හැමෝම කියනවා වතුර යට හුස්ම ගන්න බෑ කියලා. ඔයත් ඒක අහලා ඇති. ඒ වුණාට ඔයා දැනන් හිටියද එහෙම ක්‍රමයකුත් තියෙනවා කියලා? ඔයා දැනන් හිටියේ නැද්ද? එහෙම ක්‍රමයක් තියෙනවා. ඔයා මෙච්චර කල් ඉස්කෝලේ ගිහලා මොනවද ඉගෙන ගත්තේ? ඔයා ඒවා දන්නේ නැත්තම්. For everybody. අපි කතා කරමු මේක ගැන. කියන්න. වතුර බාල්දියක් ඔලුවට තියන් හුස්ම ගනින් බේසිකයෝ. එහෙම පුළුවන්. මෝඩ බූරුවා. ඒ ඒ ඒ මේ සිංහලද කියේ? නෑ. ඒ ඒ ඒ කොහොමද මේක හැරෙන්නේ? ආ හරි හරි. ඒ මේ ඌ ඌ දුවනවා වැඩි බං. ආ මේ අම්මට සිරි මේ මට ඒ හිටපන්කෝ අයියෝ. ඒ ඌ එහෙට මෙහෙට දුවනවනේ මට හරවන්නත් බෑ. ඒයි වැදුනා. ඈ? ඒ ඌ යා ඉන්නවනේ තාම. ඒ දැන් මේ හෙඩ් දෙකක් වදින්න ඕනද? අයියෝ මේ උඹත් එක්ක මේ ගම්බිත් එක ගහ දුවන්නද මං ආවේ ඈ? ඔය ඔය ඇඟ උඩ නැගලා මොකටද කරන්නේ? මේ දැන් මම ගහපන්. අර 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 වැටුණා. මේ තව එනවා. මේ කොහෙන්ද එන්නේ? වර යන්නේ නෑ. අර මූ වැදුනට මැරෙන්නේ නෑ නේ බං. අයියෝ මොනවද බං මේකේ? මේ මුන් අනේ මේ බෝල් ගහනවා වැඩි බං. අයියෝ කොහොමද මේවා ගහන්නේ? First blood. මේ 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 කවුද බං මේ බේස් එකම ගත්තේ? ඒක වෝල් ගහනවා විතරනේ බං. ඒ ඌ වෝල් ගහන දැන් අර මම ඔළුවට ගහන ඒව මැරෙන්නේ නැද්ද මේකේ? ඒ කියපන් කොහොමද දැන් මොකද්ද ට්‍රික් එකක් තියෙනවද? අයියෝ මේ ඔයාලත් කියන්නේ නෑනේ මහත්තයෝ. කො මේක නැද්ද වෙන වෙපන් එකක්? ඔව් මේක හොඳටම වදින්නේ දැන් මොනවද? අර ආයෙත් මොන රෙද්දක්ද ඔය කියනවා. අර මට තේරෙන්නේ නෑ මේ මොනවද මේක? හෙල්මට් එක ලෙවල් 5 ඈ 3. අන්න මේකෙන් මැරෙනවද නේ? දැන් ඌ ඌ බ වෝල් එක ගහ තෝ පලයන් ඔහොම අර හරි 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 අඩෝ ඊසි නෝ. ඔය අවුරුදු 3කින් ඇවිල්ලා මිලියන 67කින් ඇවිල්ලා කො බැහැපිය බැහැපිය බැහැ අයියෝ අයියෝ මේ වැරදි කීනේ එබෙන්නේ වැරදි කී ඉවරයි අඩෝ නෑ නේ හරි හරි ඉදා ඉදා අඩෝ ජල කෙළිය අපි ඔව්වට කියන්නේ ඒ කාලේ අඩෝ ජල කෙළිය කියලා අපිට ගන්නේ හරි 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 ඒ වැදුන්නේ නෑ. ඕයි ඒ මේ ඒ ඒ ඒ මේ අඩෝ මං මේ අවුරුදු 70කින් විතර ගහන Medkit for everybody. මොනවද? 30ක් විතර දාලා කස්ටම් එකක් ගහමු. හරි හරි දාමු ගහමු ගහමු. හරි මේකෙන් පස්සේ එන AWM එක ගහමු. AWM කොහොමද මං වැඩ්ඩනේ බං. හරි හරි මේකෙන් පස්සේ මගේ AWM දක්ෂතාවය හද මේ මේක දැන් කොහොමද ගහන්නේ කියන්නේ මෙන්න විදිහක් තියෙනවද? ගියා යකෝ. හරි Still on මේ දැන් cooldown. මං අවුරුද්දකින් විතර නේ ආවේ බං. මං මේ හරවනවා හරව මෙහෙම හරවලා ගහන එක සතුටු වන්න. අර උන් මැරෙන්නේ අර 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 දැන් මගෙන් එකක් වැදුනහම මං මැරෙනවා. උගෙන් එකක් වැදුනහම මං මැරෙනවා. මගේ එකක් වැදුනහම ඌ දුවනවා. එහෙම කොහොමද උනේ? මං මෙහෙ අර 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 ඒ මං බොරුද ගියාන්කෝ කියන්නේ. ඒ මං බොරුද ගියාන්කෝ කියන්නේ. මේ මේක පනින්නේ නැද්ද? ආ පයින් පයින් පයින්. මේ අර අනිත් වෙපන් මං ගහන්න අයියෝ දන්නෙත් නෑ මෙව්වා මොනවද බං මේ කියන්නේ අම්මට ඇති යන්තම් එකෙක් ඉවරයි. ඒ ඒ ඒ ආ සෝරි සෝරි මං ආයේ කුණුහරුප කියන්නේ. අර බලාපන්කෝ. ඒ මේ මුන්ගේ ඔලු රබර් නැත්තම් මම රබර්. අම්මට සිරි. මෙයා බං ඊසි මම හැමදාමත් ගැහුවේ තාම පේසි හරිද? අඩෝ මුන් දෙන්නෙක් අර දෙකට වගේ මේ වගේ පහක් ඔය මේ වගේ පහක් ටක් ගාලා කියලා දීපන් මට මේ මොක්කුඩ අයියෝ එපා වෙනවා බං. ඒ මේ බොට්ටුත් එක්ක නම් ප්ලේ කරලා වැඩකුත් නෑ. ඒ මැඩ්ඩු නැද්ද චැට් එකේ මැඩ්ඩු ඉන්නවද? මේ දැනට දැන් කවුද ඉන්නේ ලංකාවේ හොඳම මේ මේ ෆ්‍රී ෆයර් 1v4 player කවුද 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 ටක් ගාලා ගියා? මම ආ මම නෙවෙයි මම නෙවෙයි මම නෙවෙයි වෙන නමක් කියන වෙන නමක් කියන්නේ. මගේ නම දාන්න එපා මගේ නම දාන්න නැතුව වෙන නමක් දාමු. මගේ නම දාන්න නැතුව වෙන නමක් දාමු. මගේ නම දාන්න නැතුව වෙන නමක් දාමු. අයියෝ අයියෝ මේ හැමෝම මම කියලා කියන්න එපා. මම ඒ මම වැද්දා තමයි ඒක නෙමෙයි මට වෙන නමක් කියන්න වෙන කවුරු හරි වෙන කවුරු හරි වෙන කවුරු හරි. ආ අයියෝ දඟයා කියන්නේ මේ ප්ලේයර් කෙනෙක්ද බ්‍රෝ? අයියෝ ඔයාලත් නිකන් අර සූටබල් මෝඩයෝනේ. දඟයා කියලත් එකෙක් දැම්මා බං. දඟයා කියන්නේ පැනල් ප්ලේයර් කෙනෙක් නේ බං. First blood. Sorry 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 sorry. Sorry sorry මට පොඩ්ඩක්. හරි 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 හරි. ඕකේ. Medkit for everybody. එහෙම ෂොට් එකක් වදින්න පුළුවන්. ඕකේ. දැන් බලා ගන්න බොසා මේක ගහන ගැහිල්ල හරි. ඒ අස මේ ලොල් ලොල් එක් යනවා. ඒයි. හායි. Double kill. අඩෝ පිස්සුද බං. තාමත් සෙල්ලම මගේ අතේ. හරි, තාමත් සෙල්ලම මගේ අතේ. පේනවනේ අවුරුදු බිලියන 67කට පස්සේ ඇවිල්ලා. කාවද බං මං මේ තලන්නේ? කාවද මං මේ තලන්නේ? හෙමින් ඇහෙන්නේ ටොප් 1 එකේ පැත්තට සද්ද වැඩි කරන එකක්. ඒක ඔබ බං. මෙහෙම මෙහෙම ඔබ බං. එතකොට මම කියන එක ටික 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 වැඩි වෙනවා. ඒක වැඩිම කරලා නැත්නම් අර බ්ලූටූත් කනෙක්ට් කරපන් JBL එකට. ඒක ලහපියේ. කන ළඟ තියා කනේම තියාගන්න. බූරු කතා කියන්න එපා බූරුවා. ඔව් වරේ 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 වරෙන් වරෙන් එකයි. ඔබ වෝල් එක ගැහුවේ නැත්නම්. First blood. ඒ ඒ ඒ ඒ මොකද්ද බං? කවුද මේ හුකන්නා? කවුද මේ හුකන්නා? ආ සෝරි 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 කුණු. ඕ ඩෝ. කුණු හarp කියන්නේ නෑ නේ ඒක Med kit for everybody. ඒක කුණු හarp නේ නේ. මත් නෙමෙයි බං. මත් නෙමෙයි බං. නෑ නෑ ඒක ඒ ඒ ඔව් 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 ඒ කුණු හarpයක් නෙමෙයි. ඒක කුණු හarpයක් නෙමෙයි. ඇයි ඒ? ඇයි ඒ? ඇයි ඒ? එහෙම ඒ කරනවා කියන්නේ මොකද්ද? ඒක අර එහෙම ඒක ඒ හarpයක් ඒ භාෂාව. දැන් මේ Still on cooldown. මේ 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 මුහුදු හුකන්න නා. ආ සෝරි ඒ මුහුදු ළමයා තමා අර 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 ඒ සෙට් එකකුත් අරගෙන එනවා අර එන වන වන මී හරකා. ඒ වෙලාවට තමයි ඉතින් මටත් ඉතින් උයි අකුල් වෙන්නේ. දැන් නම් ඉවර. අඩෝ මේ අයියෝ මොනවද බං මේ කයි මල්ලි. දැන් තෝ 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 අර ඉස්සෙල්ලා මට ගහනවත් මදි වෙන බල්ලා තෝ එකක් ආවම මැරියන් හරිද? නැත්තම් තෝ එහෙම බෑ. එහෙම බෑ. හරි එහෙම බෑ. මේකේ මැරෙනවා නම් දක්ක ගාලා යන්න ඕනේ එකක් ඔළුවට දැන්. උඹ හිතපන් තොපිට ඔළුවට එකක් වැදුනොත් දැන් තොපි මැරෙන්නේ නැද්ද? නිකන් මූ නිකන් මේ නිකන් අර ඔළුවට වැදිලත් නිකන් අර ඉපදි එහෙම ඉතින් කරන්න. තෝ මේ රබර් නයිද? එහෙම බෑ. හරි. එහෙම බෑ, එහෙම බෑ, එහෙම බෑ, වෙන්න බෑ, වෙන්න බැරි දේවල් වෙන්න බෑ. ඉතින් මේකේ එහෙම ඒවා අයින් කරලා හිටහන්කෝ, හිටහන්කෝ, හිටහන්කෝ. මම මේ ළඟදී ආවේ. දැන් ඉඳන් ඊළඟ මැච් එක දෙන්නේ ධනරාජා එක්ක. එකයි පලයන් ලොල්ලා යන්න. හරිද? උඹ නිකන් ඉස්සෙල්ලා ඉඳන් මට නිකන් අර ඩෙසර්ට් එකෙන් අර එහෙම මෙහෙම ගාලා නිකන් ඔයා හිතන්නේ ඉතින් ඔයා අම්මට සිරි වැද්දා තමා. පේනවනේ එන්නත් කලින් ගහලා දාන්නේ. හරිද හිතුනොත්? First blood. උඹ නිකන් මේ උඹ මගේ අතටත් මදි. හරිද? අඩෝ කොහොමත් උඹලා දන්නවනේ මේ ඉන්නේ මොකාද ඉන්නේ? මේකේ ඉන්නේ මොකාද? මේකේ ඉන්නේ මොකාද? ඒකේ ඉන්නේ මොකාද? ටක් ගාලා ගියපන්, ටක් ගාලා ගියපන්. නැත්තම් නම් ආයේ සිරාවට මං ලයිව් එකෙන් කරනවා. එකෙක් හරි හරි එක දැම්මේ නැත්තම් මොකද? ඒ කියන්නේ උඹලට මම අමතකයි කියලා මම අනිවාර්යෙන් ලයිව් එකෙන් යනවා. කවුද ඒකේ හිටියේ? කවුද ඒකේ හිටියේ? කවුද ඒකේ හිටියේ? වතුරේ හුත්තෝ වතුරේ. වතුරේ කවුද හිටියේ? වතුරේ ධනරාජා හිටියේ නෑනේ බං. ඉතින් මං ඉස්සර එකට මොකද්ද කියන්නේ? ඕයි කවුරුත් දන්නේ නැද්ද? දියබරියා ඉන්න උඹේ කලිසම අස්සේ බල්ලෝ. මාත්‍රිකගේ කිඹුලිගම දිහා අඩෝ උඹ විතර උඹ හදවතේ ඈ. උඹ හදවතේ උඹට මං හිටපන්. උඹ වෙනුවෙන් ටච් මහලක් තනනවා. අනේ පලයන් ලෝ අඩෝ අඩෝ අඩෝ. උඹ නෙමෙයි නේ. දැන් අර අනිත් එක ආයි කරනවා මට මල තියෙන්නේ. ඕක ඉස්සෙල්ලා ඉඳන් මට ඩෙසර්ට් එකක් අරන් ඇවිල්ලා එහෙන් ගානවා මෙහෙන් ගානවා. ඈ ඈ රීලෝඩ් වුණා. නෙමෙයි මොනවා. First blood. ඕක ළඟ හිටිය නම් මං ඇත්තටමයි ඕකට ගහන්නේ. ඕකට ෆ්‍රී ෆයර් ගහන්නේ නෑ මම එහෙනම්. මේ ඌ හරිද? ඌ කොහොමද? ඌ හැම වෙලේම මේ නිකන් ඇවිල්ලා එකක් ගහලා යනවනේ. එහෙම කොහොමද කරන්නේ ගියා? මට ඕක අහුණා නම් ලොවෙත් අම්මපා මම උට ගහන්නේ. යකෝ. මේ කවුද ඒ හරකෙක් නේ? කවුද ඒ වගේ උන් මේ මැච් වලට ගත්තේ? ඒ කවුද බං ඌ? ඇයි බං ඌ මේ මැච් එකට ආවේ? Still on cooldown. අරෙන්කෝ. අර අර අර. ඒ වෝල් වැටුන්නේ නෑ පොඩ්ඩක් ඉඳන්. අර ඌ ක්වික් වෙපන් ස්විච් ගහන්නේ බං ටින් ගාලා. අර වදින්නෙත් නෑ යත් මගේ කපම් බං. හීල් දැන් රීලෝඩ් කරන්න නැතුව තොට සොටි අරි හරවල අනිත් පැත්තෙන් ගහන්න කියන මෝඩයා. ඊට මං රීලෝඩ් කරගන්නකම්. අර දැක්කනේ දැන් ඕකා මැරෙන්නේ නෑ. ඕකා මැරෙන්නෙත් නැති එකේ අනේ මන්ද අප්පා මෙව්වා නම් කොහොම ගහනවද කියලා උඹලා. කෝ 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 අර බලාපන්. ඒකට වදින්නේ මං ගහන වගේ 60යි. ඒක ගහපුවම මම ඩබක් ගාලා යනවනේ. එහෙම කොහොමද වෙන්නේ? දැන් මේක නම් ගහන්න බැරි වුණොත්. First blood. බලපන් මේ රවුන්ඩ් එක නම් මං ගැහුවේ නැත්තම්. අනේ අර බලපන් අර බලපන්. ඒකට අර 75 එහෙම වදින්නේ නං. ඒක රබර්ද බං? අර බලපන්. Double kill. අර බලපන් දැක්කද? දැක්කද ඒක මැරුණ කැත? කැත බැල්ලි. කැත බැල්ලි. කැත බැල්ලි කොහොමද නිකන් ඌ ආවා නිකන් මගෙන් මේ මෙව්වයි මේ ආ ඉතින් අපේ ඇකවුන්ට් ස්ටෝර් එකේ තියෙනවා මේ අම්මා අඩෝ මගේ WhatsApp channel එක කලින් නැති වුණා බං 67000 හිටපු. දැන් ඔන්න ඔය නම්බරේට මැසේජ් දාපන් අලුත් WhatsApp link එකේ. ඒක තමයි ඇකවුන්ට් සෙටින් කරන්නේ. ජයි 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 තමයි. ඒ වැඩක් නෑ හරිද? මොනවද දාන්නේ උඹලා? පව් බොටා වෙලා. තොට පේනවද මේ දෙන්නෙක්ට මම ගහන්නේ දෙන්නෙක්ට හරි? හොඳට බලාගෙන හිටපන්. කවුද බොටා කියලා? මෝඩයා. යකෝ එහෙම බොටෙක් වෙනවද බං මම? මේ කොහෙද යන්නේ? හිටපන් ඈ මං උඩට එනකන් හිටපන්. ආවන් ආව හරි රෙඩි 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 රෙඩි. First blood. Well played, bro. Well played. Well played. Well played. Well played. එහෙම තමයි. ඒ කියන්නේ හැමෝටම ප්ලේ කරන්න බැරි වෙනවා. ඒ කියලා අපි නිකන් අර තරහ යන මියා වෙලා හරියන්නේ නෑ. මොකද එයාලගේ දක්ෂතාවය එකක් අපේ දක්ෂතාවය තව එකක්. එතකොට මේ දක්ෂතා දෙක ගැලපෙන්නේ නැත්නම් එයාගේ දක්ෂතාවය වැඩි නම් අපි එයාගෙන් කනවා. අපේ දක්ෂතාවය වැඩි නම් අපෙන් එයා කනවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි මේ ගේම් එකකදි වෙන්නේ. ඇත්තටම ඔයා ඒක තේරුම් ගන්න බැරුව නිකන් බොරුවට අනිත් අයට බැන බැන ඉන්න එපා. දැන් අපි යන් මේ රවුන්ඩ් එකට. පේනවද? මේ මැරියන්කෝ එකක් ගහපුවම දෙයියනේ කියලා. First blood. අර බලාපන්කෝ. අර අර අය අර Double kill. හයට හය. හයට හය. දැන් බලාගනින් අඩෝ. King is never die brother. හරිද? අඩෝ මම එක පාරක්වත් ආයේ කන්නේ නෑ. මම මචං මැච් පරදිනවා නම් ආයේ BR ගැහුවත් බූයා විතරයි ඈ. බූයා ගැහුවත් BR විතරයි. අන්න එහෙම. දැන් ඉතින් අඩෝ ඇයි ඇයි හිනා වෙන්න එපා. හිනා වෙන්න එපා. ඇයි හිනා වෙන්නේ? දැන් ඔයා හිනා වෙනවා. ඇයි හිනා? මම මේ කණ්ණාඩි නැතුව කරලා ගහලා පෙන්නන්නේ. අඩෝ. මම නම් පේන්නේ නෑ. ඉඳන් ඉඳන් ඉඳන්. වරේ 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 වරේ. First blood. අඩෝ අපරාධේ බං. අඩෝ අඩෝ ඇයි බං එහෙම වුනේ? ඇයි බං එහෙම වුනේ? ඒ ඇයි බං?? අඩෝ. අඩෝ පළවෙනි මැච් එකෙම බල්ලෙක් වගේ කෑවනේ බං. ඒ මේක හරියන්නේ නෑ, මේ වෙන ගේම් එකක් ගහමුද බං. ඒ පළවෙනි මැච් කවුද මාව අන්තිමේට මරපු එක? මේක නේද? මූ නේද මාව අන්තිමේට මැරුවේ? කවුද මාව අන්තිමේට මැරුවේ? හෙරා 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 තොට හෙනම ගහපන්. බැල්ලි බැල්ලි මං මේ කියන දෙයක් ඔය හොඳට මේ ලයිව් එක බලපන්. කියන දෙයක් කවදාවත් වැරදිලා නෑ. අන්න ඒක දැනගනින්. තෝ කරන දේවල් සුපිරියටම හරියනවා මචං. සුපිරියටම හරියනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා ලියනවා නම් ඒ ලෙවල්. ඔයා වාර විභාගෙන් ලකුණු 50 ඉඳන් 100, 200, 300, 1000 විතර වෙනකන් ඔයා හොඳ ලකුණු ගාණක් ගන්නවා. හෙරා. ඇත්තටම ඔයාට ඉගෙනීම පවා උපරිම ලෙවල් එකට ඔයාට අරන් යන්න පුළුවන් වෙනවා. හැබැයි ඔයා ඒ ලෙවල් ලියද්දිම තෝගේ අත් දෙකම කැඩිලා තෝ අත් නැති මිනිහෙක් බවට පත් වෙලා තොට විභාගවත් ලියා ගන්න බැරි වෙනවා. තෝ මට මේ කරපු හයක් දීලා තෝ අන්තිමේ ගහපු එකට තොට හොඳක් වෙන්නේ නෑ බල්ලා. හරි තෝ මෝඩ මූසලයා තොට ඒ රවුන්ඩ් එකේ තිබ්බා මෙහෙම එක අත ලිස්සලා ගියා වගේ එහෙම නිකන් වෙන කොහේ හරි වුණා. තෝ හරිද තෝ මෝඩ තෝ වගේ තිරිසන්නු ගැන කතා කරලා වැඩක් තියෙනවද? නෑනේ. ඈ තෝ මහත් තිරිසනෙක්. තෝ පලයන් යන්නේ. තිරිසනා. අඩෝ තිරිසන් මේ ගේම් එක හරියන්නේ නෑ. මේකේ ඉන්නේ පට්ට තිරිසන්නු හරිද? ඒ මේ කමිසේ දාඩිය අයියෝ. ඒ මේ කමිසේ දාඩිය අයියෝ. පට්ට ලයිව් කරන්නේ මම. ඒ ඕයි මේ මොනවාද පොඩ්ඩක් හිටහන්කෝ. හරි හරි. නීටුව තින් ඉන්නේ නීටුව කලිසමත් කෙරෙව්වා. දැන් වරෙන්. දැන් වරෙන් දැන් ගහමු කවුද කෝ කොල්ලෝ ඉන්නවා නම් ඉන්න කොල්ලෝ ඉන්න දැන් අඩෝ බලාගනින්. හරි හරි. දැන් ඔයාලා ඉන්නේ පම්පෝරිය ගැහුවනේ නේද? ඇයි ඒ කලිසම ගලවලා ඉන්නේ? නැගිටින්න කියන්න එපා. බෑනේ නේ. බෑනේ නේ. හරි. දැන් ඔයාලා හිතන් ඉන්නේ උඹලා හෙන වැඩ්ඩෝ කියලාද? ඔව්ද? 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 BR custom එකක් දාලා ඔක්කොටම ගහලා පෙන්නන්නද? එක BR custom එකක් දාලා ඔක්කොටම ගහලා පෙන්නන්නද ගියහන්?.